ඔබ මේ අත්බැවේ ලැබුණේ කොහොමද කියලා හරියාකාරව දන්නවනම් පින්වතුනි, ඔය විදියට ඔය ජීවිතේ ගත කරන්නේ නෑ. ඔබ දන්නේ නෑ ඔය අත්බැවේ ඔබට කොහොමද හම්බුනේ කියලා. පින්වතුනි, මිනිස්සෙක් උපදින්නේ අම්මගේ බඩින් නෙමෙයි. ගොඩාක් මිනිස්සු හිතාගෙන ඉන්නේ මිනිස්සයා උපදින්නේ අම්මගේ බඩින් කියලා. අම්මටයි තාත්තටයි මිනිස්සෙක්ව උප්පද්දන්න බෑ. අම්මටයි තාත්තටයි පුළුවන් මිනිස්සෙකුට මස්ලේ කයක් අරන් දෙන්න විතරයි. ඉපදීම කියන එක පින්වතුනි තනිකරම පූර්ණ කර්මජයි. කර්ම ශක්තියට අනුව තමයි ඉපදීම කියන එක සිද්ධ වෙන්නේ. සාරිපුත්‍රයන් වහන්සේ සත්‍ය විභංග සූත්‍රයේ පෙන්නුම් කරලා දෙනවා පින්වතුනි, මනුස්සයෙක්ගේ උපත සිද්ධ වෙන හැටි, සත්වයෙක්ගේ උපත සිද්ධ වෙන හැටි. කතමං චාවුසෝ ජාති යා තේසං තේසං සත්තානං තම්හි තම්හි සත්ත නිකායේ ජාති සංජාති ඔක්කන්ති අබිනිබ්බත්ති කන්දානං පාතුභාවෝ ආයතනානං පටිලාභෝ අයං උච්චතාවුසෝ ජාති. ජාති සංජාති ඔක්කන්ති අබිනිබ්බත්ති කන්දානං පාතුභාවෝ ආයතනානං පටිලාභෝ. ඔන්න ඔය ටික වුණාට පස්සේ තමයි පින්වතුනි ඔබ කියන්නේ ආ ළමයා ඉපදුනා කියලා. ඔතනට කලින් ගොඩක් ඒවා වෙලා තියෙනවා. ජාතිය කියන එක ලබලා ඉවරයි එතකොට. ජාතිය කියන එක පින්වතුනි පූර්ණ වශයෙන්ම කර්මජව සිද්ධ වෙන්නේ. එහෙනම් කර්මජව ඔබ ඔය කය ලැබුවට පස්සේ ඔබට කයවල් තියෙනවා හතරක්. කයවල් හතරක් තියෙනවා. ඔබට පේන්නේ මොකක් විතරද? එකයි. ඔය මස්ලේ කය විතරයි ඔබට පේන්නේ. කර්මජ, චිත්තජ, ඍතුජ, ආහාරජ කියලා කයවල් හතරක් ඔබට තියෙනවා. ඒකෙන් කෑම දාන්න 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 වැවෙන කය තමයි ඔය තියෙන්නේ. ඇති පදන් ගහකට පෝර දානවා වගේ තමයි දාන්න දාන්න වැවෙනවා. ඔය ආහාරජ කය. මුලින්ම ඇති වුණේ කර්මජ කය. ඒ කර්මජ කයයි චිත්තජ කයයි ඍතුජ කයයි කියන තුනත් එක්ක සියුම් වූ ආහාරජ කයක් ඉපදිලා පින්වතුනි සංජාතිකයා කියන ගන්ධබ්බයා මේ ලෝකෙ උපදිනවා. මේ ගන්ධබ්බ කියලා කිව්වේ පින්වතුනි මහායානිකයෝ කියන අන්තරාභවිකයා එහෙම නෙමෙයි. තථාගතයන් වහන්සේ විවිධ සූත්‍රවල පෙන්වලා දෙනවා ගන්ධබ්බා ඔක්කන්ති හොಂತಿ. ගන්ධබ්බයාගේ ඔක්කන්තිය මව් කුසට සිද්ධ වෙන හැටි පෙන්නුම් කරලා දෙනවා තථාගතයන් වහන්සේ. එහෙනම් හොඳට කල්පනා කරගන්න පින්වතුනි ඔබගේ මේ පළමු උපත සිද්ධ වුණේ ඕන්න ඔය ආකාරයට පූර්ණ කර්මජව. ඔබ සංසාරේ කරගත්ත අනන්ත පුණ්‍ය ශක්තියක් ඇදිලා ඇවිදිලා. ඔබ මනුස්ස ගන්ධබ්බෙක් වුණා. පින්වතුනි මනුස්ස ගන්ධබ්බයා කියන කෙනා ගන්ධබ්බ කියලා කියන්නේ ගන්ධෙහි එල්බගෙන ඉන්න නිසා. සංසාරයක් තිස්සේ සිල්වත් ගතිගුණ වලින් හිටියානම් ආන්නේ කෙනා පින්වතුනි සීල සුගන්ධයේ එල්බගෙන ඉන්න නිසා ඒ ඉපදිච්ච ගන්ධබ්බයාට මල් වල සුවඳ, ගෙඩිවල සුවඳ, පොතු වල සුවඳ, මුල් වල සුවඳ ආග්‍රහණය කරගෙන ඉන්න පුළුවන්. දුස්සීල දුර්ගන්ධය නම් පැතිරෙව්වේ පින්වතුනි සංසාරයක් තිස්සේ. මේ ඉපදෙන ගන්ධබ්බයා දුස්සීල දුර්ගන්ධය නිසා ඒකට කෙල සොටු සෙම සැරව මුත්‍ර මල ආදී වශයෙන් දේවල් වලින් පිට වෙන ගන්ධය විතරයි ආග්‍රහණයට එන්නේ. පින්වතුනි ඔබ ඔන්න ඔය දෙකෙන් එකක් තමයි ආග්‍රහණය කර කර ආවේ. ඔය ආග්‍රහණය කර කර ඉන්නකොට පින්වතුනි ඔබට ලොකු උවමනාවක් ආවා මස්ලේ කයක් ගන්න. ඔය මස්ලේ කය ගන්න උවමනා එනකොට පින්වතුනි කෝටි ගාණක් ගන්ධබ්බයෝ මස්ලේ කය ගන්න බලාගෙන ඉන්නවා. කෝටි ගාණක් එකෙක් එහෙම නෙමෙයි. මේ කෝටි ගාණක් ගන්ධබ්බයෝ මස්ලේ කය ගන්න බලාගෙන කාන්තාවක් පුරුෂයෙක් එක්ක එකතු වෙන වෙලාවේ පින්වතුනි ගන්ධබ්බයෝ ලක්ෂ ගාණක් මහා බලාපොරොත්තුවක් තියාගෙන එතනට එනවා. හැබැයි චාන්ස් එක තියෙන එක්කෙනෙකුට විතරයි. පින්වතුනි ඔබ මේ මස්ලේ කය ඕනෙකමට කර්ම ශක්තිය ගැලපෙන ගැලපෙන හැම තැනකටම ගියා. ඒ හැම තැනකටම ගිහිල්ලා පින්වතුනි ඔබ මස්ලේ කයක බලාපොරොත්තුවෙන් හිටියා. අවුරුදු කෝටි ගාණක් ඔබ හැරිසැරුවා පින්වතුනි ඔය විදිහට. අවුරුදු කෝටි ගාණක් යනකම් ඔබට හම්බුනේ නෑ මස්ලේ කය. ඔබ ඇඬුවා. ඔබ වැළපුණා. බෙරිහන් දුන්නා. අනේ ඒකත් මට නැති වුණා කියලා කෑ ගැහුවා. එක අවස්ථාවක් ආවා. කර්ම ශක්තිය ගැළපිලා ඔබට යම් යුක්තානුවකට බැහැ ගන්න. ඒ බැහැගත්ත මොහොතේම පින්වතුනි ඒ කර්ම ශක්තියේ විපරීතකම නිසා ඔබට ආයෙ එළියට යන්න වුණා.. නිකමට හිතලා බලන්න, සමස්ත ලංකා තරඟයක් තිබිලා. ඒ තරඟෙට ඔබ මහා අමාරුවෙන් පුහුණු වෙලා ඔක්කොම කළා, තරඟ කළා. විනිශ්චය දෙන වෙලාවේදී නිවේදකයා කියනවා මේ තරඟයේ ප්‍රථම ස්ථානය ඔබට හිමි කියලා. කොහොමද එන ප්‍රීතිය? ඔබ උඩ පනිනවා, කෑ ගහනවා. කෑ ගහලා ඔල්වරසන් දෙන ඔබගේ පිරිසත් එක්ක එකතු වෙලා. ඊට පස්සේ නිවේදකයා කියනවා සමා වෙන්න, වැරදීමක් සිද්ධ වුණේ ඔබ නෙමෙයි මේ පුද්ගලයා කියලා. ඔබට ඇඬෙන්නේ නැද්ද? ඔබ කෑ ගගහ අඬන්නේ නැද්ද? පින්වතුනි, එහෙම වෙච්ච අවස්ථාවල් අනන්තයි අප්‍රමාණයි ඔබගේ ජීවිතේ. මේ එකක්වත් ඔබ දන්නේ නෑ. අනන්තයි අප්‍රමාණයි. දවසක් මහා කාශ්‍යප මහරහතන් වහන්සේ සත්වයාගේ චුති උප්පත්ති බල බල ඉන්නකොට ඉරිදියෙන් තථාගතයන් වහන්සේ ආලෝක ධාරාවක් නිකුත් කළා. කාශ්‍යප මහරහතන් වහන්සේට කියනවලු, කාශ්‍යපය, ඔය ඔබ කරන එකෙන් ඔබ වෙහෙසටපත් වෙනවා විතරයි. බුදු කෙනෙකුට විතරයි ඔය කියන එක බලන්න පුළුවන් හරියට. අම්මම දන්නේ නැතුව මව් කුසට ඇවිදින්න ආපහු නිකුත් වෙන ගන්ධබ්බයන්ගේ ප්‍රමාණය කෙලවරක් නෑ කියලා. අම්මා දන්නෙත් නෑ ආවා ගියා කියලා. ඒ තරම් චුති උප්පත්ති සිද්ධ වෙනවා කියලා මේ මොහොතේ. එහෙනම් එහෙම එකක් ඔබට බලන්න බෑ ඔය අරිහත් ඇහෙන්. බුදු කෙනෙකුට විතරයි බලන්න පුළුවන් කියලා. පින්වතුනි, ඔබටත් ඔය ටික උදා වුණා.